නම් මේ අපි ස්ට්‍රේට් එක ටයිමින් තියාගන්න විදිය අපි ඉස්සරවම කරන්න ඕනේ මේ බලන්න. ඊළඟට කරලා පෙන්නන්න මේ ක්‍රෑන්ක් ටයිමින් වීල් එක මේ බොඩි මාක් එකට ගන්න ඕනේ. මෙතනින් කෑම් ටයිමින් එක මේ වීල් එකේ ගහලා තියෙන මේ ඊතලයක් මේ තුන් කියලා ගහලා තියෙන. ඒක මේ මෙතන ගන්න ඕන මාක් එකට. ඊට පස්සේ මේ වෝටර් පම්ප් එක නම් මාක් එකක් ප්‍රශ්නයක් නෑ. ඊට පස්සේ අපි ටයිමින් තියද්දි මෙන්න මේක බෙල්ට් එක දාලා වෝටර් පම්ප් එකක් දාලා මේ පැත්ත හැම වෙලේම රේසර් එක ඇඩ්ජස්ටර් එක පැත්තට තමයි ෆ්‍රී කරගන්න ඕනේ. හරි? ඇඩ්ජස්ටර් එක පැත්තට. හරි? දැන් මේ පැත්ත ෆ්‍රී කරලා තියෙන ඊට පස්සේ මේක ඇඩ්ජස්ටර්ස් දෙකක් එනවා. මේක තමයි අපි ටෙන්ෂන් කරන්නේ ඔටෝ. දැන් මේක පුල් කරාම මේක ලෝඩ් වෙනවා. ඊට පස්සේ තද කරන්න ඕනේ. හරිනේ? ඔව්.